වැඩිය මේ පරක්කු වෙලත් බෑ. පොරේ පොරේ ඕගොල්ලන්ට පේනවනේ මේ වගේ ක්‍රියේටර් මදර්බෝඩ් එකක් ගන්න ක්‍රියේටර්ස්ලා කොච්චර පොර කනවද කියලා. ඉතින් ක්‍රියේටර්ස් වලට විතරක් නෙවෙයි, ඔයා ලෝ එන්ඩ් බිල්ඩ් එකක් කරත්, මිඩ් රේන්ජ් බිල්ඩ් එකක් කරත්, නැත්නම් හයි එන්ඩ් වගේ PC build එකකට වුණත් ගැලපෙන මදර්බෝඩ් ASRock ලගේ අපි ගාව තියෙනවා. පර්ස් එක. ඒකත් අරන් එන්නකෝ. මෙතෙන්ට එන්න. එන්නේ. වාඩි වෙන්න. අඩෝ මේ මොනවද බං කෑවේ, මටත් දෙන්න බෑ. අට්ට ගඳයි. බිත්තරයි මුං ඇටයි බං. ඕවා ගණන් ගන්න එපා. මේ බලපන්. මොනවද මේ? අඩෝ ඇස්රොක් බෑ. ඇස්රොක් බ්‍රෑන්ඩ් එකේ. මේ දැන් නැනෝටෙක් එකේ තියෙනවනේ. මට මේ දෙකත් අරන් යන්න. අර වාසිය. අඩෝ මේ බලපන්, මේක ක්‍රියේටර් එකක් යකෝ. අම්මනේ ඇස්රොක් ඇරලා බලමු, ඇරලා බලමු. අඩෝ මුකුත් නෑනේ බං. මුකුත් නෑනේ. ෂිට්.